දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ තාමත්ම යහපත් කරුණාවෙන් පුරුණු බලවන්ත දෙවියන් වහන්සේ. දෙවියන් වහන්සේ වෙතට එන කිසිම කෙනෙක්ව උන්වහන්සේ කිසිම දවස අහක දමන්නේ නැහැ. දෙවියන් වහන්සේ නුඹට මට ජීවිතේ දීලා තිබෙන්නේ භුක්ති විඳින්න. මම හැමතිස්සෙම නුඹට කියන දෙයක් තමයි දෙවියන් වහන්සේ අපිට ජීවිතේ දීලා තිබෙන්නේ භුක්ති විඳින්න. නමුත් අපි අවංකවම අපේ ජීවිතේ අපි භුක්ති විඳිනවද? අපි අවංකවම අපේ ජීවිතේ අපි භුක්ති විඳිනවද? ඔබ මේ මොහොතේ පොඩ්ඩක් මෙනෙහි කරලා බලන්න. ඔබ අවංකව ඔබගේ ජීවිතයේ භුක්ති විඳිනවද? අපි කියනවා ක්‍රිස්තුස් වහන්සේගේ කුරුසේ ජයග්‍රහණය ගැන කතා කරනවා. අපි ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතයට කර තිබෙන දේවල් ගැන අපි කතා කරනවා. නමුත් උන්වහන්සේ අපේ ජීවිතේ දුන්න භුක්ති විඳින්න අපි ජීවිතේ භුක්ති විඳිනවද? අපි ජීවිතේ භුක්ති විඳිනවද? බොහෝ දෙනෙක් ජීවිතේ භුක්ති විඳින්නේ නැහැ. දෙවියන් වහන්සේ ජීවිතේ භුක්ති විඳින්න දීලා තිබෙනවා ජීවිතේ භුක්ති විඳින්නේ නැහැ. ඔබ කල්පනා කරලා බලන්න. නුඹගේ අල්මාරියේ කොතරම් ඇද්ද දෙවියන් වහන්සේ දීලා ඇඳුම්? කොච්චර ඇඳුම් දීලා ඇද්ද? නම සමහර වෙලාවට ඒ ඇඳුම් සමහර වෙලාවට ඒව පුස් කරනවා. ඒව සමහර වෙලාවට අපි ටික කාලයක් ගිහලා ඒව අපිට අදින්න බැරි වුණාම මොකද කරන්නේ? අහක දානවා. නම සමහර වෙලාවට අපි ගෙදරට එනගෙන ඉන්නවා. සමහර වෙලාවට අපි ඉරිච්චේවා කිලුකේවා අපි ගෙදරට ඇඳගෙන ඉන්නවා. නමුත් ජීවිතයේ භුක්ති විඳින්න අල්මාරිය තියෙනවා. අපි මේ දේවල් අපි භුක්ති විඳින්නේ නැහැ. අපි භුක්ති විඳින්නේ නැතුව මොකද ටික කාලයක් ගියාට පස්සේ ඒව අහක දානවා. අපි ජීවිතේ භුක්ති විඳිනවා කියලා කියන්නේ මේ හැම දෙයක්ම. ජීවිතේ භුක්ති විඳිනවා කියන්නේ හැම දෙයක්ම. දෙවියන් වහන්සේ අපිට දීලා තිබෙන හැම දෙයක්ම පරිහරණය කිරීම. සමහර පොසත් මිනිස්සු ඉන්නවා. ඔවුන්ට ඉඩ කඩන් තියෙන හැම දෙයක්ම තියෙනවා. නමුත් ඒ දේවල් භුක්ති විඳින්නේ නැහැ. ටික කාලයක් ගියන් පස්සේ කොහොමද සිදු වෙන්නේ? ඒවා භුක්ති විඳින්න අනු. ඒ ඔක්කොම දේවල් අනුන්ට දීලා ඔවුන් මේ ලෝකයට හැරලා යනවා. අපේ ජීවිතය අපි භුක්ති විඳින්න ඕනේ. අපිට තිබෙන හැම දෙයක්ම අපි භුක්ති විඳින්න ඕනේ. පියාදර සහෝදරයන් සහෝදරිය දෙවියන් වහන්සේ අපිව ජීවිතේ භුක්ති විඳින්නයි උන්වහන්සේ අපිව නියම කරලා තිබෙන්නේ. ඉතින් අද අපි බොහෝ විට අපි තියාගෙන අපි ජීවිතේ භුක්ති විඳින්නේ නැහැ. අපි ජීවිතේ විඳවනවා. හොඳයි. අද උදෑසන අපි දෙවියන් වහන්සේගේ වචන වෙතට එමු. මම කැමතියි අද උදෑසන දෙවියන් වහන්සේගේ වචනේ 2 කොරින්ති 3 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදයේ සිට අපගේ අවධානය යොමු කරන්න. 262 වෙනි පිටුව සමහර බයිබල් වල අලුත් යුසුම 2 කොරින්ති 3 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදේ නම් කියනවා එපදු විශ්වාසය ක්‍රිස්තුස් වහන්සේ කරන කොටගෙන දෙවියන් වහන්සේ කෙරේ අපට ඇත්තේ. මෙසදු පාළුතුමා මේ කොරින්ති සභාවට ලියද්දී කියන්නේ කොහොමද? එපදු විශ්වාසය මොන වගේ විශ්වාසයක්ද? අපි 3 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ කියවොත් ඉඳන් කියනවා අපි නැවත අප ගැනම සාක්ෂි දෙන්න පටන් ගනිමුද? නොත් සාක්ෂි පත්‍රය නොබලාට දෙන්නෝ නොබලාගෙන් ගන්නට ඕ සමහරුන්ට මේ අපට ඕනේ කරනවාද? දෙවෙනි පදේ නම් කියනවා අපගේ පත්‍රේ නම් නොබලාය. අපේ පත්‍රේ නොබලාය. ඒ අපේ සිත්වල ලියා තිබේ සියලු මනුෂ්‍යයෝ ඒ දැනගෙන කියවති. මක්නිසාද නොබලා අපේ සේවය කරනකොටගෙන තීත්ත වලින් නොව ජීවමාන දෙවියන් වහන්සේගේ ආත්මෙන්ද ගල් ලෑලි වල නොව මාංශය සිත් නැමැති ලෑලි වලද ලියා තිබෙන ක්‍රිස්තුස් වහන්සේගේ පත්‍රයක් බව ප්‍රකාශව තිබේ. මෙන්න මේකයි විසුණු පෞල්තුමා නම් කියන්නේ එබඳු විශ්වාසය ක්‍රිස්තුස් වහන්සේ කන්නකොටගෙන දෙවියන් වහන්සේ කෙරෙහි අපිට ඇත්තේ නො බයිබල් කාරෙක්ද? නො මූලධර්මවාදියෙක්ද? මේ කාලේ යනවා ලොකු වාද විවාද. නො බෝලිගෙන්ද? නොබ නැවත උත්පාදන ලැබුණේ මේ කාලේ Facebook එකේ යන්නේ මෙව්වා. ක්‍රියාදර සහෝදරයන් සහෝදරිය මම නොබ සැබවින්ම බයිබල් කාරයෙක්. මම නොබ සැබවින්ම මූලධර්මවාදියෙක්.
මම ඔබ සැබවින්ම born again කෙනෙක්. නැවත උත්පාදනය ලැබුණු කෙනෙක්. මේක තමයි මේ කියන්නේ. අපි ඇවිල්ලා ඇවිදින යහපත්‍ර. අපි ඇවිල්ලා ඇවිදින බයිබල්. මනුෂ්‍යෝ අපිව කියවනවා. සුදු පාළුතුමායි කියන්නේ අපගේ පත්‍රේ නම් නුඹලාය. අපගේ පත්‍රේ නම් නුඹලාය කියන්නේ යමෙක් ක්‍රිස්තුස් වහන්සේ වෙතට ආවා නම් ඔහු අලුත් නැවිලක් වුණා නම් ඔහු ඇවිල්ලා ඇවිදින බයිබලය. මනුෂ්‍යෝ බයිබලයේ අතට ගන්න ප්‍රථමයෙන් කියවන්නේ ඔව්ව. ඒව. ඒකයි ක්‍රිස්තුස් වහන්සේ කිව්වේ නුඹලාගේ යහපත් ක්‍රියාවල් දැක මනුෂ්‍ය ස්වර්ගයේ දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන පිණිස නුඹලාගේ ආලෝකය ඔවුන් ඉදිරියේ බබලවන්න. සැබෑ මූලධර්මවාදියෙක්, සැබෑ බයිබල්කාරයෙක්, සැබෑ born again කෙනෙක් ඇවිල්ලා උන්වහන්සේගේ ආලෝකයේ බබලන කෙනෙක්. උන්වහන්සේගේ ආලෝකයේ බබලන කෙනෙක්. අන්ධකාරයේ සිටින සෙනඟට ආලෝකයක් වෙන කෙනෙක්. ප්‍රියාදර සහෝදරයා සහෝදරිය, සියලු මනුෂ්‍යද ඒ දැන කියවති. මක්නිසාද නුඹලා අපේ සේවය කන්න කොටගෙන තීත්ත වලින් නොව ජීවමාන දෙවියන් වහන්සේගේ ආත්මෙන්ද ගල් ලෑලි වල නොව මාංශය සිත් නැමැති ලෑලි වලද ලියා තිබෙන ක්‍රිස්තුස් වහන්සේගේ පත්‍රයක් බව ප්‍රකාශව තිබේ. ප්‍රකාශ වෙන්න ඕනේ. ඉස්සරහිට පෙකිනා නෙමෙයි මේ ඇවිල්ලා වෙනස්. मैं इස්සර ගත කරපු ජීවන රටාව නෙමෙයි දැන් මෙයා ගත කරන්නේ මේක වඩා වෙනස්. ප්‍රියවර සහෝදරයා සහ අපි ඇවිදින බයිබල්, අපි ඇවිදින යවුම් පත්‍ර, මනුෂ්‍යෝ අපිව කියවනවා. අපිව කියවලා තමයි මනුෂ්‍යෝ දෙවියන් වහන්සේ වෙතට එන්නේ. අපිව කියවලා තමයි මනුෂ්‍යෝ ස්වර්ගයේ දෙවියන් වහන්සේට ප්‍රශංසා කරන්නේ. නමුත් අපි පල්ලියේදී විතරක් අපි හොඳ කිතුණුවෝ නම් ඒක දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන දෙයක් නෙමෙයි. ඒක දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන දෙයක් නෙමෙයි. දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ පල්ලියේ කිතුණුකමට වඩා උන්වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ පිටස්තර කිතුණුකම. අපි රැකියාව කරන ස්ථානයේ කිතුණුකම. අපි ඉගෙන ගන්න පාසලේ කිතුණුකම. අපි ජීවත් වෙන ගමේ කිතුණුකම. මේක තමයි දෙවියන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන්නේ. අපි දේවස්ථානයේ විතරක් හොඳ කිතුණු නම් ඒක තමයි යක්ෂයාගේ අභිප්‍රාය. ඒක තමයි යක්ෂයා කැමති. අපි දේවස්ථානයේ අපි අත්පුඩි ගහනවා, ගීතිකා කියනවා, අපි ආත්මෙන් පිරෙනවා. නමුත් අපි මෙතනින් පිටට ගියාට පස්සේ අපේ ජීවිතේ ස්වාමීන් වහන්සේට ගෞරවයක් නැත්නම් අපි ඇවිදින යම් පත්‍ර නෙමෙයි. ප්‍රියාදර සහෝදරයා සහෝදරිය, තවදුරටත් කියවොත් නම් කියනවා ඒත් අපෙන් උනාත්මෙන් අප තුළින්ම යමක් ප්‍රයෝජනය කරන්න අපගේ සමර්ථකමක් නැත. අපගේ සමර්ථකම දෙවියන් වහන්සේගෙන්ය. අපේ සමර්ථකම ඇවිල්ලා දෙවියන් වහන්සේගෙන්. අපේ ලැබී තිබෙනවා යම් දෙයක් ඒක දෙවියන් වහන්සේ. මම මොහොතේ බයිසිකල් ගියද්දී මම දෙවියන් වහන්සේට ස්තුති කරනවා. ස්වාමීනි මට මොනවද තිබුණේ? මට මොනවද තිබුණේ? මගේ සියලු දේවල් නැති වුණා. මගේ සියලු දේවල් නැති වුණා. මට අන්තිම දේවස්ථානෙට යන්න තිබුණේ එක කල්සම එක ෂර්ට් එකයි පමණයි. බබලාද තමයි ගියේ දේවස්ථානෙ ඉඳ ගියේ නේ. ඒක උදේට හොදනවා. මොකද ඒක තමයි අඳින්නේ. දේවස්ථානේ යන්න කිට්ටුවේදී ඇවිල්ලා ඒක හොදනවා. හොදලා පොල්කටු ස්ත්‍රීකයක් තිබුණේ, ලයිට් තිබුණේ නැහැ. පොල්කටු ස්ත්‍රීකෙට පොල්කටු දාලා හොඳට රබ් කරලා තෙත පිටින් මේ කල්සමයි ෂර්ට් එකයි මදිනවා. මෙදලා ඒ කියන්නේ තමයි දේවස්ථානෙට යන්නේ. මොනවද අපිට තිබුණේ? නමුත් අද යමක් ලැබිලා තිබෙනවා නම් ඒක ලැබිලා තිබෙන්නේ දෙවියන් වහන්සේගෙනුයි. අපේ කිසිම සමාර්ථකමක් නැහැ. අපේ තිබෙන සමාර්ථකම ඇවිල්ලා ලෝකේ ඇවිල්ලා අපිට තිබෙන සමාර්ථකම ඇවිල්ලා දෙවියන් වහන්සේගේ දේවල් වලට නෙමෙයි වෙනත් දේවල් වලට. ප්‍රියාදර සහෝදරයා සහෝදරී, අද අපට දෙයක් ලැබුණා නම් ඒ ලැබිලා තිබෙන්නේ දෙවියන් වහන්සේගෙනුයි. මට විතරක් නෙමෙයි ඔබ හැම කෙනෙකුටම. එනිසා නම් කියනවා අපේ සමාර්ථකම ඇවිල්ලා දෙවියන් වහන්සේගෙන්ය. කවද උන්වහන්සේ අලුත් ගිවිසුමක සේවකයන්කට අපව සමර්ථ කළසේක. අපි උසස් කරලා තිබෙනවා. අපි උන්වහන්සේ උසස් කරලා තිබෙනවා. කුමක්
කොහොමද අලුත් කිව්සනේ සේවකයන් වෙන්නේ? නුඹ දැන් කල්පනා කරයි මම සියල්ල අතහැරලා මම පූර්ණ කාල සේවයට ඇවිල්ලා නැහැනේ. ප්‍රියදර සහෝදරයෝ සහෝදරිය අපි ක්‍රිස්තුස් වහන්සේ පිළිගත්තාට පස්සේ අපේ ජීවිතය ඇවිල්ලා සම්පූර්ණයි. අපි ඇවිල්ලා අපේ ජීවිතේ full time. අපි සම්පූර්ණ කාලිකව අපි ස්වාමීන් වහන්සේට කැප වෙලා තියෙනවා. අපි අනිත් දේවල් ඇවිල්ලා අර්ධ කාලයි. ඒ කියන්නේ අපි සම්පූර්ණම අපි පූර්ණ කාලව අපි සේවයට බැඳලා තිනවා ක්‍රිස්තුස් වහන්සේ අපේ ජීවිතේ උන්වහන්සේට පාර දුන්නු දවසේ. අපි අනිකුත් දේවල් තමයි part time. අපි රැකියාව part time. අපි අනිකුත් ජීවිතේ සියල්ල ඇවිල්ලා part time. අපි ස්වාමීන් වහන්සේ තුල full time. ත්‍යාග සහෝදරයන් සහෝදරිය. මොකද අපි හැම මොහොතකම අපි ස්වාමීන් වහන්සේ උදෙසා ජීවත් වෙන සෙනගල් හැම කෙනෙකුටම උන්වහන්සේ වගකීම පවර්ලා තිබෙනවා සුබ ආරංචිය කියන්නේ. ඒක දේව සේවකයන්ට විතරක් නෙමෙයි. පස්වදාරුන් සේවය තුල එක සේවයක් තමයි සුබ ආරංචිය ප්‍රකාශ කරන්න. ඒක වෙනම දෙයක්. ඒක වෙනම දීමනාවක්. නමුත් හැම ඇදීනි වන්තයෙකුටම තිබෙනා වූ සේවය තමයි සුබ ආරංචිය ප්‍රකාශ කිරීම. ඒකට උන්වහන්සේ හැම කෙනෙක්වම උසස් කර තිබෙනවා. පියාදර සහෝදරයා සහෝදරිය. අපි ලබපු දේ අපේ ජීවිතයේ ස්වාමීන් වහන්සේ කරපු දේ අපි ලබපු ජීවනය අපි අන් අයට කියලා ස්වාමීන් වහන්සේ වෙතට ගෙන්න උන්වහන්සේ අපිව උසස් කරලා තිබෙනවා. අලුත් කිව්සමක සේවකයන්ට අපි සමාර්ථ කළසේක. එනම් වචනාර්ථයේ හැටියට නොව පරමාර්ථයේ හැටියට. මක්නිසාද වචනාර්ථය නසන්නේ පරමාර්ථය ජීවත් කරන්නේ. අපේ ජීවිතය තුළ තියෙන ඕනේ ප්‍රතිපත්තිය. මම මේ දේ කරන්නේ නැහැ. මම දෙවියන් වහන්සේ දන්නේ. මම දෙවියන් වහන්සේ කවුද නිසා ජීවත් වෙන කෙනෙක්. මම ඕනේ වෙලාවක මේක සාක්ෂිවරයෙක් වශයෙන් මැරෙන්න ලෑස්ති. ක්‍රියාවල සමග්‍රයන් සහෝදරිය. මේක සාක්ෂිවරයෝ කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ සේවය වෙනින් මැරෙනවා. වේද සාක්ෂිවරයෝ කියලා කියන්නේ උන්වහන්සේගේ සේවය වෙනුවෙන් යමෙක් ඇවිල්ලා කියනවා ඔබ උන්වහන්සේව අදහන්න එපා. ඔබ ස්වාමීන් වහන්සේ ඇදහිුවොත් ඔබට කරන දේ දන්නවා. අන්න එවැනි කෙනෙක් ඇවිල්ලා මරන්න යා වේද සාක්ෂිවරයෙක්. ක්‍රියාවල සහෝදරයා සේවය වෙනුවෙන් මැරෙන කෙනෙක්. ක්‍රිස්තුස් වහන්සේ වෙනුවෙන් මැරෙන කෙනෙක්. ස්වාමීන් වහන්සේ වෙනුවෙන් ජීවිත කැප කරලා මැරෙන කෙනෙක්. එයා වේද සාක්ෂිවරයෙක්. එනම් අපේ ජීවිතය තුළ තියෙන පරමාර්ථයක්, අපේ ජීවිතය තුළ තියෙන ප්‍රතිපත්තියක්, අපි ස්වාමීන් වහන්සේ උදෙසා ජීවත් වෙන්නේ ඒ පරමාර්ථය, ඒ ප්‍රතිපත්තිය සුදු පාර්ථමාගේ ජීවිතය තුළ තිබුණා. ඔව් ඒක තමයි නම් කියන්නේ මාගේ ජීවත් වීම නම් ක්‍රිස්තුස් වහන්සේ උදෙසාය මරණය මට ලාභයක්. ඕන මොහොතක ස්වාමීන් වහන්සේ වෙනුවෙන් ඕනම දෙයකට මුහුණ දෙන්න ඔව් සූදානම් සිටියා. අපේ ජීවිතය තුළ තියෙන පරමාර්ථයක්. ක්‍රියාවල සහෝදරයන් සහ අරමුණක් තියෙන්න ඕනේ. ප්‍රතිපත්තියක් තියෙන අපේ ජීවිතයේ ප්‍රතිපත්ති කිතුරුෙක් නම් අපේ ජීවිතයේ ප්‍රතිපත්ති අපි පාවා දෙන්නේ නැහැ. අපේ ජීවිතය තුළ තියෙන ප්‍රතිපත්තියක්. අපි මේ උදෙසා අපි ජීවත් වෙන්නේ. ස්වාමීන් වහන්සේ උදෙසා ජීවත් වෙන්නේ මරණය ලාභයක්. ක්‍රියාවල සහෝදරයන් සහෝදරි ඇයි අපි ක්‍රිස්තුස් වහන්සේ වෙනුවෙන් කුරුසපත් වෙලා සිටිනවා. අපි ක්‍රිස්තුස් වහන්සේ වෙනුවෙන් කුරුසපත් වෙලා නැත්නම් අපි කිතුමෙක් නෙමෙයි. අපි බෞද්ධ ස්වභාවයෙන් ක්‍රිස්තුස් වහන්සේ සමග කුරුසපත් වුණා. අපි ක්‍රිස්තුස් වහන්සේ සමග කුරුසපත් වෙලා අපි ක්‍රිස්තුස් වහන්සේ දෙසා ජීවත් වෙන සෙනග. යේසුස් වහන්සේ අපිට ආවාද කළේ නුඹලා මාව අනුගමනය කරනවා නම් නුඹව නසා ගන්න. නුඹගේ මමත්වය නසන්න. දවස් වතා කුරුසේ රැගෙන මාව අනුගමනය කරන්න. ප්‍රියවද සහෝදරයා සහෝදරිය දවස් වතා උන්වහන්සේව අනුගමනය කිරීම ඒක දුක් විඳීමක් නෙමෙයි. ජාතිසල ගීතිකාවක් ගායනා කළා හෙට දවසේ අපි දේවල් ඉල්ලන්න ඕනේ. ස්වාමීනි හෙට දවසේ මට මොන දේ වුණා මම බලාපොරොත්තු වෙනවා හෙට දවසේ මට මොන හරි දෙයක් වෙයිද? ප්‍රියවද සහෝදරයා සහෝදරිය අපි ස්වාමීන් වහන්සේ තුල අපි ඕනම දෙයකට මුහුණ දෙන්න අපි ලෑස්ති.
ඇයි අපි ස්වාමීන් වහන්සේගෙන් ඉල්ලන්න ඕනේ මගේ ජීවිතය තුළ මම සමහර දේවල් දිහා මම ඉල්ලගෙන මං දුක් විඳපු දේවල්. සමහර දේවල් ජීවිත කාලේ දුක් විඳින සිදු වෙනවා. සමහර දේවල් ඉල්ලගෙන. ඒ නිසා අපේ ජීවිතය තුළ අපි ස්වාමීන් වහන්සේ දේශ අපි ජීවත් වෙන සෙනඟ ජීවිත ස්වාමීන් වහන්සේ දේශ ඕනම දෙයකට මුහුණ දෙන්න සූදානම් වෙන සෙනඟ. නමුත් අපි ඒ දේවල් බලාපොරොත්තු විය යුතු නැති සෙනඟ. අපි හැම මොහොතකම ජයග්‍රහණයක ගමන ජීවිතයේ භුක්ති විඳින්න යන ගමන අපි ස්වාමීන් වහන්සේ සමග උන්වහන්සේගේ ප්‍රීතියෙන් ගමන් කරන්න අවසර ගන්න. ප්‍රියතර සහෝදරයා සහෝදරිය අපේ ජීවිතයේ තිබෙන ඕනේ ප්‍රතිපත්තියක් පරමාර්ථයක්. දෙල්ලගමු 2 කොරින්ති 7 වෙනි පරිච්ඡේදයේ 1 වෙනි පදය. ඒ නිසා අපිට ආවාද කරනවා. එබැවින් ප්‍රේමවන්තයනි මේ පොරොන්දු අපට තිබෙන නිසා අපි ඇවිදින යහපත්‍ර ස්වාමීන් වහන්සේගේ ජීවත් කරනවා. අපි ක්‍රිස්තුස් වහන්සේ සහ ජීවත් වෙන සෙනඟ. ස්වාමීන් වහන්සේ අපව ආකදමන්නේ නැහැ. ස්වාමීන් වහන්සේ අපව කැඳවල තියෙන ජීවිතේ භුක්ති විඳින පිණිසයි. එබැවින් ප්‍රේමවන්තයනි මේ පොරොන්දු අපිට තිබෙන නිසා මෙන්න මේ දේවල් කරන්නලු. මාංශයේද ආත්මයේද සියලු කිලුටුකම් වලින් අපවම පවිත්‍ර කරගනිමු. මේ සියලු පොරොන්දු අපිට දීලා තිබෙන නිසා ඉතින් කියනවා මාංශයේද ආත්මයේද සියලු කිලුටුකම් වලින් අපම පවිත්‍ර කරගනිමු. මාංශයේ කිලුටුකම් වලින් ආත්මයේ කිලුටුකම් වලින් අපි අපව පවිත්‍ර කරගන්න ඕනේ. ඔය ස්වාමීන් වහන්සේ අප තුල ජීවත් වෙන්නේ. සුද්ධාත්මයන් වහන්සේ අප තුල ජීවත් වුණා. උන්වහන්සේ අප තුලට ඇවිල්ලා උන්වහන්සේ නැවතුණා. නෝත්‍යාන්ත සහෝදරයා සහෝදරී ස්වාමීන් වහන්සේ අපිව අතහැරලා යන්නේ නැහැ. බෝකල් අප ගැන ඉවසලා උන්වහන්සේ අප තුල නිමෙනවා. ඒ අප තුල නිමෙන්නේ ජේසුස් වහන්සේ ජෙරුසලමේ දේවමාලිගාවට ඇතුළු වුණා. දේවමාලිගාවට ඇතුළු උන්වහන්සේගේ ඒ සුද්ධ සතිය අවසාන සතිය උන්වහන්සේ මරණයට නියමන දිවෙන ඔය සතිය උන්වහන්සේ රජෙක්ෙන් කොටළු වස්සේගේ පිටේ නැගලා උන්වහන්සේ යෙරුසලමේ දේවමාලිගාවට ඇතුළු වුණා. මම යෙරුසලමේ දේවමාලිගාවට ගියා මම මවා ගන්නවා. ස්වාමීන් වහන්සේ මේ වගේ යන්නේ නැත්තේ. සමහර යුදෙව් පුංචි ළමයි ඉන්නවා. ඒගොල්ලන් ඇවිල්ලා ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරමින් සාමය වේවා කියලා උන් දුවාගෙන එනවා. මම කල්පනා කරනවා මෙන්න මේ වගේ එන්නේ නැති. ප්‍රියතර සහෝදරයා සහෝදරිය. උන්වහන්සේට ඉස්විවරු උන්වහන්සේට ප්‍රශංසා කළා. ස්වාමීන් වහන්සේගේ නාමයෙන් වඩින තැනැත්තා ආශිර්වාද ලද්දේ කියලා උන්වහන්සේට ප්‍රශංසා කළා. නමුත් උන්වහන්සේ යෙරුසලමේ දේවමාලිගාවට ඇතුළු වුණා. උන්වහන්සේ දැක්කේ කුමක්ද? ඒක ඇවිල්ලා සොරුන්ගේ ගුහාවක්. ජේසුස් වහන්සේ කසල කරගෙන උන්වහන්සේ කුමක්ද කළේ? මේ වෙළඳුන්ට තලලා මේස පෙරලා උන්වහන්සේ කියන මාගේ පියාගේ ගෘහය ඇවිල්ලා ජාත්‍යාවේ ගෘහය නුඹලා සොරුන්ගේ තිබ්බලා කළාද? දේවමාලිගාව පවිත්‍ර කළා. ක්‍රියාපදේ නම් කියනවා දෙවියන් වහන්සේ අතින් සාදරව ගෘහවල වාසය නොකරන සේක. සුදු පාලතුමා අතින් සිට ගියම කියන්නේ. දෙවියන් වහන්සේ අතින් සාදරව ගෘහවල වාසය කරන්නේ නැහැ. දෙවියන් වහන්සේ වාසය කරන්නේ අප තුලයි. ස්වාමීන් වහන්සේගේ මාලිගාව අපි, ස්වාමීන් වහන්සේගේ දේවස්ථානය අපි, ප්‍රියතර සහෝදරයා සහෝදරිය දෙවියන් වහන්සේ වැඩ වාසය කරනවා. උන්වහන්සේගේ ගෘහය අපි. නුඹ ඇතුළට එවිලා බලන්න. එදා දේව මාලිගාවේ තිබුණා අපවිත්‍ර දේවල් නුඹ තුල තිබෙනවද? ඒකයි කියන්නේ මාංශද ආත්මද සියලු කිලුටුකම් වලින් අපව පවිත්‍ර කරගමු. එදා ඉතින් කවුද? සොරු මංකොල්ලකාරයෝ මිලේට ගන්න මිල මාරු කරන්න නොයෙකුත් කූට ව්‍යාපාර තිබුණා. ස්වාමීන් වහන්සේ දේවමාලිගාව පවිත්‍ර කළා. සමහර අපේ ඇතුළත ඇති මිලේට ගන්නන් මිල මාරු කරන්නන් කූට ව්‍යාපාර නොයෙකුත් දේවල් වංචනික දේවල් ඇති. ස්වාමීන් වහන්සේ වාසය කරන්නේ අප තුලයි. ඒ නිසා ප්‍රියතර සහෝදරයා සහෝදරියනි මාංශයද ආත්මයද සියලු කිලුටුකම් වලින් අපව පවිත්‍ර කරගනිමින් දෙවියන් වහන්සේ කෙරෙහි බයෙන් යුක්තව සුද්ධකම සම්පූර්ණ කරගනිමු. දෙවියන් වහන්සේ
සමග බයෙන් සිටිමින් ස්වාමීන් වහන්සේ කෙරේ බයෙන් සිටිමින් සුද්ධකම සම්පූර්ණ කරගමු. මොකද සුද්ධකම නැතුව දෙවියන් වහන්සේව දකින්න කිසිවෙකුට නොහැකිය. සුද්ධකම නැතුව දෙවියන් වහන්සේව දකින්න බෑ. ඒකයි වහන්සේ මතකතුමාගේ සුභාරම්භයේ පස්වෙනි පරිච්ඡේදයේ උන්වහන්සේ කන්දුද දේශනාවෙන් කියනවා එක ආශිර්වාද වාක්‍යයක සිතින් පවිත්‍රව සිටින්නෝ ආශිර්වාද ලද්දෝය මක්නිසාද ඔවුන් දෙවියන් දකින්නෝය. සිතින් පවිත්‍රව සිටින්නෝය. සිතින් පවිත්‍රව සිටින අය දෙවියන් වහන්සේව දකින්නවා. ප්‍රියාදර සහෝදරයා සහෝදරිය 2 කොරින්ති 11 වෙනි පරිච්ඡේදයේ දෙවෙනි පදේ මේ විදිහට කියනවා අපි සුද්ධකම සම්පූර්ණ කරගනිමු. මේ සියලු පොරොන්දු අපිට තිබෙනවා. මා ගැන ඉවසන්න. මක්නිසාද පිරිසිදු කන්‍යාවක මෙන් නොබලා ක්‍රිස්තුස් වහන්සේ නැමැති එක පුරුෂයෙකුට පාවා දීම පිණිස මා විසින් විවාහබස් දුන් බැවින් දිව්‍ය ජීවිතයකින් නොබලා ගැන මම ජීවිතව සිටිනවා. මේ පොරොන්දු හැම දෙයක්ම තියෙනවා. අපි හොඳට මතක තියාගන්න යුතුයි ප්‍රියාදර සහෝදරයා සහෝදරිය අපි ක්‍රිස්තුස් වහන්සේ නැමැති එක පුරුෂයෙකුට අපි විවාහබස් දී සිටිනවා. අපි ක්‍රිස්තුස් වහන්සේගේ ජීවිතේ බාර දුන්නු දවසේ අපි ක්‍රිස්තුස් වහන්සේ සමග විවාහ උත්සවයකට ඇතුළු වුණා. අපි උන්වහන්සේගේ මනමාලිය උන්වහන්සේ මනමාලයා මේ මනමාලී විවාහ උත්සවයකට ඇතුළු වුණා. මේකයි සුදු පාල්තුමෙන් නම් කියන්නේ. මේ පොරොන්දු ඔක්කොම තියෙනවා. මේ දේ මතක තියාගන්න. අපි ක්‍රිස්තුස් වහන්සේ නැමැති එක පුරුෂයෙකුට අපි විවාහබස් දී සිටිනවා. ඒ ක්‍රිස්තුස් වහන්සේ නැමැති එක පුරුෂයෙකුට විවාහබස් දී සිටින්නේ. ඒ පුරුෂයා එනවා මනමාලියව සරල පාවා ගන්න. ක්‍රිස්තුස් වහන්සේ මනුෂ්‍ය අතර තිබෙන ප්‍රේම සම්බන්ධතාවයක්. ප්‍රියාදර සහෝදරයා සහෝදරි ප්‍රේම සම්බන්ධතාවයක්. එහෙනම් අපි උන්වහන්සේට අපි විශ්වාසවන්තව සිටින්න ඕනේ. අපි විවාහබස් දුන්න පුරුෂයාට අපි විශ්වාසවන්තව සිටින්න ඕනේ. මොකද මේ පුරුෂයා පැමිණෙනවා අපිව සරණ මංගලයට ගෙනියන්න පිණිස. තව නොබෝ දිනකින් උන්වහන්සේ පැමිණෙනවා. අපි මේ නම් දෙසින් දකින්නේ මේ උන්වහන්සේගේ පැමිණීමේ වටපිටාවයි. ප්‍රියාදර සහෝදර උන්වහන්සේ එනවා. ඒ නිසා අපිට හේබ්‍රෙ පොතේ 4 වෙනි පරිච්ඡේදය තුල අපිට අවවාද කරනවා. මොනවාද අවවාද කරන්නේ? අපිට අවවාද කරනවා මෙන්න මේ ආකාරයෙන්. වෙනි පරිච්ඡේදය 13 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදේ. දහතුන්වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදේ නම් කියනවා විවාහ සියල්ලන් අතරේ ගෞරවය ඇතුව යහන නොකිලුව තිබේවා. මොන විවාහයද? අපි ක්‍රිස්තුස් වහන්සේ සමග අපි විවාහ ගිවිසුමේ ඇතුළත් වෙලා සිටිනවා. අද බොහෝ අය මොනවද කරන්නේ? ආත්මික වෛශ්‍යාකම් කරනවා. කොහොමද ආත්මික වෛශ්‍යාකම් කරන්නේ? ඔබ දෙවියන් වහන්සේට දෙන තැන ඔබ යම් දෙයකට දෙනවා නම් එතන තිබෙන ආත්මික වෛශ්‍යාකම. ඔබ දෙවියන් වහන්සේට දෙන රූප වලට දෙනවා නම් එතන තියෙන්නේ ආත්මික වෛශ්‍යාකමයි. ඔබ දෙවියන් වහන්සේට දෙනව නමස්කාරය ඔබ වෙන දෙයකට දෙනවා නම් එතන ආත්මික වෛශ්‍යාකමයි. ඔබ මංගලය හනු කීටු කරගන්නවා. මොකද අපි ක්‍රිස්තුස් වහන්සේ නැවත එක පුරුෂයෙකුට අපි විවාහබස් දී සිටිනවා. ඒ නිසා අපි අවවාද කරනවා. විවාහය සියල්ලන් අතරේ ගෞරවය ඇතුව යහන නොකිලුව තිබේවා. මක්නිසාද වෛශ්‍යාකම් කරන්නාද කාමිච්ඡාකාරිකයන්ද දෙවියන් වහන්සේ විනිශ්චය කරන්නේසේක. ප්‍රියාදර සහෝදරයා සහෝදරිය අපි ක්‍රිස්තුස් වහන්සේ සමග අපි යන්න ඕනේ. ක්‍රිස්තුස් වහන්සේ පැමිණෙද්දී මනමාලිය වහන්සේ සමග එසවෙන්න ඕනේ. අපි ස්වාමීන් වහන්සේ සමග යන්න සිටින සෙනගක් අපි මංගල ආභරණ පැනගෙන මංගල වස්ත්‍ර ඇඳගෙන අපි පහන් වලට තෙල් දාගෙන තිර ලෑස්ති කරගෙන අපි උන්වහන්සේ සමග සරණ මංගලයට ඇතුල් වෙන්න අපි බලාපොරොත්තු සිටිය යුතුයි.
උන්වහන්සේ රොබෝ දිනකින් එනවා ප්‍රියාදර සහෝදරයා සහෝදරිය අපේ මංගලයන් අපි දීතු කරගන්න නරකයි. ස්වාමින් වහන්සේගේ නොවන දේවල් ස්වාමින් වහන්සේට දෙන ස්ථානය කිසි දෙයකට අපි නොදිය යුතුයි. අපි ධර්මයකටවත් නොදිය යුතුයි. අපි භාග්‍යවට නොදිය යුතුයි. අපි සමාපුරුෂයට නොදිය යුතුයි. අපි රැකියාවට නොදිය යුතුයි. අපි නොයෙක් තවත් දේවල් අපි නොදිය යුතුයි. ස්වාමින් වහන්සේට දිය යුතු තැන උන්වහන්සේට දිය යුතුයි. අපේ ජීවිතයේ අපි සියලු දේ තුළදී දෙවියන් වහන්සේ තමයි මුල් තැන. දෙවියන් වහන්සේ තමයි මුල් තැන. දෙවියන් වහන්සේ එක. දෙවියන් වහන්සේ දෙක නෙමෙයි, දෙවියන් වහන්සේ එක. දෙවියන් වහන්සේ අපේ ජීවිතයේ එක වුණොත් අපේ ජීවිතයේ සියලු දේ තුළ අපි උසස්. ඒ නිසා ප්‍රියාදර සහෝදරයා සහෝදරිය අපි ඇවිදින යවුම් පත්‍ර, අපි ඇවිදින බයිබල්, අපි ප්‍රියාදර සහෝදරයා සහෝදරිය අපි ඇවිදින ස්වාමීන් වහන්සේ වෙනුවෙන් ජීවත් වෙන සෙනගල්, ස්වාමීන් වහන්සේ වෙනුවෙන් මරණය වුණා සූදානම් වෙලා සිටින සෙනගල්. ප්‍රියාදර සහෝදරයා සහෝදරිය අපි ඇවිදින යවුම් පත්‍ර. එනිසා අපි ක්‍රිස්තුස් වහන්සේ නැමැති පුරුෂයෙකුට අපි විවාහවස්තේ සිටිනවා. උන්වහන්සේ සමග සරණ මංගලයට ඇතුල් වෙන්න. උන්වහන්සේ සමග සදාකාලෙම ස්වර්ග රාජ්‍යයේ ජීවත් වෙන පිණිස. ඒ නිසා ප්‍රියාදර සහෝදරයා සහෝදරිය අපි උන්වහන්සේ කැදෙව්වා ජයග්‍රාහක ජීවිත ගත කරන්න. ඔබගේ ජීවිතේ හැමදාකම ඔබගේ ජීවිතේ භුක්ති විඳින්න. අද මනුෂ්‍ය ජීවිතේ භුක්ති විඳින්නේ නැත්තේ ඇයි? ජීවිතයේ තාම අර පරණ දේවල් නැතිව නැහැ. ඒ නැති නැතුණා මොකද දන්නවද වෙන්නේ? ඒ අය සමග ජීවත් වෙන අයට ඒ දේවල් ඇතුල් වෙනවා. ඒක සුදු පාවුල් කියන්නේ මුහුණු ටිකකින් මුළු පිටිපිටම පිපෙනවා. ඒ නිසා අපේ ජීවිතේ පරණ මුහුණු පහ කරන්න ඕනේ. අපේ ජීවිතේ පරණ මුහුණු පහ කළේ නැත්නම් අප සමග ජීවත් වෙන අයට ඒ මුහුන් ඇතුල් වෙලා ඔවුන්ගේ ජීවිත පවා විනාශ වෙනවා. ඔවුන්ගේ ජීවිත පවා විනාශ වෙනවා. ඔවුන් කොච්චර සාධාරණව දෙවියන් වහන්සේ තුළ සුද්ධව ජීවත් වෙන්න උත්සාහ කරත් ඔවුන්ට ඒ ආකාරයෙන් ජීවත් වෙන්න නොහැකි වෙනවා. ඒ නිසා අපේ ජීවිතය තුළ අපි පරණ මුහුන් අපි අයින් කරන්න ඕනේ. අපි සම්පූර්ණ ක්‍රිස්තුස් වහන්සේ සමග කුරුසපත් වෙලා සිටිනව සෙනගල්. මානව ජීවත් වෙන්නේ ක්‍රිස්තුස් වහන්සේ වෙනුවෙන් මම ජීවත් වෙනවා. හැම මොහොතකම අපි හිතන්න ඕනේ ඒකයි අපි ස්වාමින් වහන්සේ වෙනුවෙන් ජීවත් වෙන සෙනගල්. ඒ නිසා ප්‍රියාදර සහෝදරයා සහෝදරිය ජීවිතේ පරණ මුහුන් අයින් කරන්න. මේ උතුම් දැසන දෙවියන් වහන්සේ සියල්ලන්ට ආශිර්වාද කරන සේක්වා අපි නැගිටිමු. අපි නැගිටලා අපි ඇස් වසා ගමු. නොබගෙන් විමසන්න. ඔබ සැබවින්ම ඇවිදින බයිබලයක්ද? ඔබ සැබවින්ම යවුම් පත්‍රයක්ද? සුදු ලියවිල්ලේ යවුම් පත්‍ර 14ක් තියෙනවා. සුදු පහවතුමා ලියපු යවුම් පත්‍ර 14ක් තියෙනවා. 13යි අපි විශ්වාස කරනවා හේබ්‍ර පොතත් සුදු පහවතුමා ලියුවයි කියලා. තොරෝ ලියපු යවුම් පත්‍ර 14ක් තියෙනවා. මේ හැම යවුම් පත්‍රයක් තුළම කිතුණු ජීවිතයේ වර්ධනය ගැන වර්ධනය වෙනුවෙන් තමයි ඒවා ලියලා තියෙන්නේ. ඔබ යවුම් පත්‍රයක් ගැන ඔබ යවුම් පත්‍රයක් නම් ඔබගේ ජීවිතය තුළින් තව කෙනෙකුට ධෛර්යයක්. ඔබගේ ජීවිතය තුළින් තවත් කෙනෙකුට අස්වැසිල්ලක්. ඔබගේ ජීවිතය තුළින් තවත් කෙනෙක් දෙවියන් වහන්සේට ළඟා වීමක්. ඔබ යවුම් පත්‍රයක්ද? ඔබ ඇවිදින බයිබලයක්ද? ඔබ මෙනෙහි කරලා බලන්න මේ උතුම් දැසන. ඔබට සාතිකයක් තිබෙනවද? මනුෂ්‍ය ඔබ කියවලා කියනවාද? ඔව් ඇත්ත. මෙයා ඇවිල්ලා දෙවියන් වහන්සේගේ දරුවෙක්. ඔබ ක්‍රිස්තුස් වහන්සේ සමග කුරුසපත් වෙලා සිටිනවාද? ඔබ කියනවාද මම නෙමෙයි ජීවත් වෙන්නේ, ක්‍රිස්තුස් වහන්සේ මා තුළ ජීවත් වෙනවා. මම ක්‍රිස්තුස් වහන්සේ වෙනුවෙන් ජීවත් වෙනවා.
මාංශයේද ආත්මයේද කීටුකම් වලින් මිදිලා ඔබ සුද්ධකම සම්පූර්ණ කරනවාද? ප්‍රියාදර සහෝදරයා සහෝදරිය ඔබ මෙනෙහි කරලා බලන්න. මේ උතුම් උදෑසන ඔබ මෙනෙහි කරලා බලන්න. ක්‍රිස්තුස් වහන්සේ නැමැති පුරුෂයෙකුට ඔබ විවාහ බස්තිය සිටිනවා. ඒ ගිවිසුමට විවාහ ගිවිසුමට විශ්වාසවන්තව ඔබ සිටිනවාද? ඒ පුරුෂයාට මුල් තැන දෙනවද ඔබ? ඒ පුරුෂයාට ගෞරව කරනවද ඔබ? ඒ පුරුෂයා කියන දේ අහනවද ඔබ? ඒ පුරුෂයා සමග ඒ පුරුෂයා ඇවිත් ඔබ විශ්වාසවන්ත භාර්යාව කියලා නොබව සර්ව මංගලයට ගෙන යන්න ඒ පුරුෂයා ඔබගේ ප්‍රසන්නව සිටිනවද? ඔබ මෙනෙහි කරලා බලන්න. ඔබ මංගලය අහන කීටු කරගෙන තිබෙනවද? ඔබ මෙනෙහි කරලා බලන්න අද දැසන. ප්‍රියාදර සහෝදරයා සහෝදරිය ක්‍රිස්තුස් වහන්සේ ඉක්මනින් එනවා. ක්‍රිස්තුස් වහන්සේගේ රහස්‍යගත පැමිණීම ඉතාමත් ආසන්නයි. තව ලෝකෙට වෙන්න දේවල් තිබෙනවා. ඒ දේවල් කඩිනමින් සිදු වෙනවා. ඒවා කඩිනමින් වෙනවා. ක්‍රිස්තුස් වහන්සේ පැමිණෙනවා. ක්‍රිස්තුස් වහන්සේගේ මනමාලී වන සභාව ඔසවගෙන යන්න. ඔබ සූදානම්ද? සභාවක සෙනග ගලන මේ බලන්න ඕනේ. සභාව ඇතුලේ තිබෙන සභාවටයි අපි අයිති වෙන්න ඕනේ. සභාවක 5000ක් සෙනග ඉන්න පුළුවන්. නමුත් ඒ 5000 ඇවිල්ලා ඔලු ගෙඩි විතරයි. ඒ 5000 ඇතුලේ තිබෙන සභාවක් ඒ සභාවට සමහර විට අයිති වෙන්නේ 10 දෙනයි. ඒ 10 දෙනා ගෙනියන්න උන්වහන්සේ එනවා. ඒක තමයි අදෘශ්‍යමාන සභාව. හැම සභාවක් ඇතුළෙම තිබෙන සභාවක් අදෘශ්‍යමාන සභාවක්. ඒ අදෘශ්‍යමාන සභාවට අපි ඇති වෙන්න ඕනේ. ඒ අදෘශ්‍යමාන සභාව ඇවිල්ලා ක්‍රිස්තුස් වහන්සේ සමග විවාහ ගිවිසුමට ඇතුළත් වෙලා ඒ ස්වාමි පුරුෂයාට විශ්වාසවන්තව සිටින මනමාලියක්. ප්‍රියාදර සහෝදරයන් සහෝදරිය ඔබ මෙනෙහි කරලා බලන්න අද දැසන. දෙවියන් වහන්සේ ඔබ දෙස බලලා කියනවාද මේ මාගේ ප්‍රේමවන්ත පුත්‍රයාය. ඔව් කෙරේ මම අතිශයින් ප්‍රසන්න වෙමි කියලා. මනුෂ්‍ය අපි ගැන මොන දේ කිව්වත් වැඩක් නැහැ. මනුෂ්‍යෝ අද අපිට හොඳ කියන කටින් හෙට අපිට නරකයි කියනවා. හෙට අපිට අපහාස කරනවා. හෙට අපිට කෙලපත්තර ගහනවා. හෙට අපේ චරිතය ඝාතනය කරනවා. නමුත් ක්‍රිස්තුස් වහන්සේ අප දෙස බලලා කියනවාද මේ මාගේ ප්‍රේමවන්ත පුත්‍රයාය මම ඔහු කෙරෙහි අතිශයින් ප්‍රසන්න වෙමි. අන්න ඒ වචනේ ආගන්නයි අපි ජීවත් වෙන්න ඕනේ. ජීවත් වීම නම් ක්‍රිස්තුස් වහන්සේ දේශාය මරණය මට ලාභයක්. ස්වාමීනි ඔබගේ වචනයට ස්තුතියි. ඔබගේ වචනේ හැම කෙනෙක්ම සිත තුළ බලදරන්න. අපි ඇවිදින බයිබල්, අපි ඇවිදින යවුම් පත්‍ර ස්වාමීන් වහන්සේ අපිව කියවනවා. අපි වහන්සේ විවාහ බස්තිය සිටිනවා. ඔබ වහන්සේ ඉක්මනින් එනවා අපිව ගෙන යන්න. ස්වාමීන් වහන්සේ ආත්මීය සීල කීල්කම් වලින් අපව පවිත්‍ර කරගනිමින් සුද්ධකම සම්පූර්ණ කරගෙන ස්වාමීනි ඔබගේ උසමහත් ප්‍රමාණයට වර්ධනය වෙන්න අද වහන්සේගේ වචනේ කරුණ කොටගෙන ඔබගේ සෙනඟට ඔබගේ කරුණාව දෙන්න. ස්වාමීනි අපි ඔක්කොම එකම රොටියක්. ස්වාමීනි ඔබ වහන්සේ අද දැසන වචන තුල හැම ජීවිතයක් ස්පර්ශ කරමින් වචන තුල හැම ජීවිතයක් දහිරමත් කරමින් වචනේ ආශිර්වාද ඒවා එකිනෙකනම ස්වාමීනි ආත්මිකව ශාරීරිකව සුවපත් කරමින් ස්වාමීනි දැන් වචනේ ආශිර්වාදයෙන් එකිනෙකනට ආශිර්වාද කරන්න. ජේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන්. හාලෙලූයා. දෙවියන් වහන්සේ දේව රජය දමිතුකම සොයන්න බලමු. ඔබ ඕනෑ සැම ලැබේ ඒ සමග ආලේලු
Hallelujah. ස්වාමීන් වහන්සේට ස්තුතියි. ඔබ වහන්සේට ස්තුතියි. ඔබ ජීවමාන දෙවියන් වහන්සේ. Come